ආයිබෝවන්. ඔන්න අද මම හැදුවා අලයි කෝන්ෆ්ලවර් දාලා රසවත් පොඩි බයිට් එකක්. මේක බිස්කට් එකක් වගේ. මේක හදන්න මේ තියෙන සුද්ධ කරගත්ත අල ටිකක්. ඒක මං කෑලි වලට කපා ගන්නවා ඉක්මනින් තම්බ ගන්න පුළුවන් නිසා. ඔන්න දැන් මම මේ අල ටික තම්බාගෙන හොඳට පොඩි කර ගන්නවා. මේකේ කෑලි නැති වෙන්නම හොඳට පොඩි කරන්න ඕනි. මේ තියෙන්නේ මම පොඩි කරගත්ත අල ටික. මේකට අවශ්‍ය පමණ ලුණු එකතු කරලා ගම්බිරිස් ටිකකුත් දා ගන්නවා. ඊළඟට මිරිස් කුඩුත් එකතු කරනවා. ඔයාලා සැරට කන්න කැමති නම් විතරක් මිරිස් කුඩු එකතු කරන්න. දැම්මේ නැහැ කියලාත් මේකේ රසයේ වෙනසක් නැහැ. දැන් මම මේකට කෝන්ෆ්ලවර් මීස හැඳි 3ක් එකතු කරනවා. ඊළඟට මම මේක හොඳට කලවම් කර ගන්නවා. තාමත් ඔයාලා මාව subscribe කරලා නැත්නම් මගේ මේ වීඩියෝ බලන්න මාව subscribe කරන්න. දැන් මේක හොඳට කලවම් කර ගන්න ඕනේ. එක ගුලියක් වෙනකම්ම කලවම් කර ගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත මගේ අල මිශ්‍රණය. දැන් මේකෙන් ටිකක් අරගෙන දිගට හැඩයට තුනී කර ගන්නවා. ඊළඟට මම මෙන්න මේකෙන් මේ විදියට කෑලි කපා ගන්නවා. ඊළඟට මම ගෑරුප්පුවක් අරගෙන මේ එක කෑල්ලක් මැදින් මෙන්න මේ විදිහට තියලා තද කරනවා. දැන් මේක මෙහෙම ඉස්සරහට ඇදලා මේක ගලව ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලත් මේ ටික හදා ගන්න. මේක පොඩි බිස්කට් එකක් වගේ. මේ වෙලාවේදී මම තාච්චියක් ලිපේ තියලා තෙල් එකතු කරලා රත් වෙන්න තියලා තියෙන්නේ. දැන් මම මේකට මේ හදාගත්ත ඒවා එකින් එක දාලා හොඳට බැද ගන්නවා. දෙපැත්ත හරවලා හොඳට මේක බැදෙන්න ඕනි. ඔයාලත් අවශ්‍ය තේබුන වෙලාවට මේ වගේ දෙයක් හදලා බලන්න. ඉක්මනින් හදා ගන්නත් පුළුවන්. පොඩි ළමයි හිම ඉන්නවා නම් ගොඩාක් කන්නත් ආස හිතෙයි. මේ විදිහට මම හදාගත්ත මේ ටික හොඳට බැද ගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්ත පොඩි බයිට් එක. මේක ඔයාලත් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්. මම තවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම ඔයාලා හම්බ වෙන්න එන්නම්. බොහොම ස්තුතියි.